සුබ දවසක් සියලු දෙනාට. අද අපි කතා කරන්න යන්නේ වෙබ් කන්ටේනර් එකකින් කොහොමද රික්වෙස්ට් එකක් හැන්ඩල් කරන්නේ කියලා. හරි. දැන් හැමෝටම ප්‍රශ්නයක් ඇති මොකද්ද මේ වෙබ් කන්ටේනර් එක කියලා කියන්නේ. වෙබ් කන්ටේනර් එක ගැන කියන්න කලින් අපි කතා කරමු වෙබ් සර්වර් එකක් කියන්නේ මොකක්ද කියලා. වෙබ් සර්වර් එකක් කියලා කියන්නේ www කියන ටෙක්නොලොජි එක පාවිච්චි කරලා ක්ලයන්ට් කෙනෙක් රික්වෙස්ට් එකක් කරපුවාම ඒ ක්ලයන්ට් අදාළ විදිහට රෙස්පොන්ස් එකක් ලබා දෙන්න භාවිත කරන එක. එතකොට මේක වෙන්නේ HTTP කියන ටෙක්නොලොජි එක හරහා. HTTP කියන්නේ Hypertext Transfer Protocol කියන එක. එතකොට මේ වෙබ් කියන වෙබ් පේජ් කියන ඒවා හදන්නේ Hypertext භාවිත කරනවා. එතකොට මේ Hypertext Transfer Protocol එක හරහා තමයි client කෙනෙක් රික්වෙස්ට් එකක් කරපුවාම සර්වර් එකේ රික්වෙස්ට් එක අරගෙන ඒක රෙස්පොන්ස් එක විදිහට ලබා දෙන්නේ. හරි. එතකොට මේ දැන් client කෙනෙක් සහ සර්වර් එකක් කියන එක ගැන ප්‍රශ්නයක් ඇති වෙනවා. දැන් මෙහෙම කතා කරද්දී අපි බලමු මොකද මේ client කෙනෙක් කියලා කියන්නේ සර්වර් එකක් කියන්නේ මොකද්ද? කොහොමද මේ HTTP කියන එක වැඩ කරන්නේ? ඒක අපි බලමු. හරි. එතකොට client කෙනෙක් කියන්නේ දැන් කවුරු හරි කම්පියුටර් එකක් පාවිච්චි කරනවා නම් ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් ලැප්ටොප් එකක් පාවිච්චි කරනවා නම් එතකොට මේකෙදි අපි ඉන්ටර්නෙට් එකට ඇක්සස් කරන්න වෙබ් බ්‍රවුසර් කියන එක පාවිච්චි කරනවා. Google Chrome, Firefox, Opera ඒ වගේ වෙබ් බ්‍රවුසර් භාවිත කරනවා. එතකොට මේ වෙබ් බ්‍රවුසර් එකකින් යම්කිසි වෙබ්සයිට් එකකට අපි යනවා. ඒ කියන්නේ ලින්ක් එකකින් හරි නැත්නම් URL එකක් භාවිත කරලා හරි වෙබ් සයිට් එකකට යනවා නම් ඒ වෙබ්සයිට් එක වෙබ් බ්‍රවුසර් එක තමයි ක්ලයන්ට් කෙනෙක් විදිහට ගන්න. එතකොට මේ වෙබ් සර්වර් කියන එකට තමයි දැන් අපි URL එකක් ගහලා එන්ටර් කරා මේක යන්නේ වෙබ් සර්වර් කියන එක. ඒතර වෙබ් සර්වර් එකෙන් එන අපි එකට කියනවා රික්වෙස්ට් එක කියලා. HTTP රික්වෙස්ට් එකක් කියලා. එතකොට මේ HTTP රික්වෙස්ට් එක වෙබ් සර්වර් එකට අරගෙන ඒ ආපු රික්වෙස්ට් එක ගන්න ක්ලයන්ට් කෙනෙකුගේ රික්වෙස්ට් එකක් විදිහට. ඊට පස්සේ එයා ඒකට අදාළ කරන රෙස්පොන්ස් එකක් HTTP රෙස්පොන්ස් එකක් යවනවා. එතකොට මේ දැන් මේ තියෙන්නේ වෙබ් සර්වර් එක. එතකොට මේ වෙබ් සර්වර් එකට තියෙනවා සර්වර් softwares Apache, Lightspeed, engines කියලා මෙතන මම examples වගේ දාලා තියෙනවා. ඒ වගේම මේ clientsලා විදිහට Mozilla Firefox, Google Chrome, Safari, Opera, Internet Explorer කියන web browsers ගන්න පුළුවන්. එතකොට මෙතනදී වෙන්නේ client web server එකකින් ඉල්ලනවා request එකක් යවනවා. HTTP request එකක් යවනවා. යවපුවාම මේ web server එක ඒ request එකට අදාළව response එකක් මේ client ලබා දෙනවා. එතකොට මේ server වල types තියෙනවා. ඒ කියන්නේ මෙතන types දෙකක් තියෙනවා. server machine, server application. එතකොට මේ server machine එකක් කියලා කියන්නේ දැන් අපේ කම්පියුටර් එකේ තියෙන අපේ කම්පියුටර් එක වුණත් අපිට server එකක් බවට පත් කරන්න පුළුවන්. හැබැයි server එකක් කියලා කියන්නේ පැය 24ම on වෙලා තියෙන්න ඕන එකක්. සාමාන්‍ය server එකක් එහෙම ලේසියෙන් off කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් ඒ වගේම server එකක් තියෙන එකට ලොකු performance තියෙන්න ඕනේ. කියන්නේ හොඳ RAM තියෙන්න ඕනේ, processors තියෙන්න ඕනේ. එතකොට මේ කියන්නේ හොඳට perform කරන්න පුළුවන් performance තියෙන්න ඕනේ server එක. ඉතින් ඒකට හේතුව තමයි මොකද server එකට දැන් අපි client කෙනෙක් request කරන එක ගැන කතා කරානේ. ඒතර client කෙනෙක් server එකට request කරනවා කියලා කියන්නේ දැන් Google කියන web application එකට දවසකට request කීයක් එනවද? මිලියන ගාණක් එනවා. එතකොට හොඳ performance තියෙන server එකකට විතරයි ඒ request ටික handle කරගන්න පුළුවන්. එහෙම නැතුව දැන් අපි සාමාන්‍ය කම්පියුටර් එකකට එහෙම මේක request
කරොත් සර්වර් එකක් බවට පත් කළා රික්වෙස්ට් කරොත් ඒ රික්වෙස්ට් ටික හැන්ඩල් කරගන්න අමාරු වෙනවා මේ එක යම්කිසි අවස්ථාවක. එතකොට මේ අපේ කම්පියුටර් එක වුණත් අපිට මේ සර්වර් එකක් බවට පත් කරන්න පුළුවන්. ඒ වුණාට දැන් ලෝකයේ වෙනම සර්වර් මැෂින්ස් මේ විදිහට වෙනම භාවිතා කරනවා. වෙනම මැනුෆැක්චර් කරනවා සර්වර් මැෂින්ස්. එතකොට සර්වර් කියලා කියන්නේ හાર્ඩ්වෙයාර් ස්පෙસિෆිකේෂන්ස් හොඳටම තියෙන කම්පියුටර් එකක් කියලා අපිට කියන්න පුළුවන්. එතකොට සර්වර් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්නේ මේ ඇප්ලිකේෂන් එක තමයි දැන් අපේ කම්පියුටර් එකට දැන් මෙතන මම එක්සැම්පල් එකක් කරලා දෙනවා මේ Apache කියන සර්වර් ඇප්ලිකේෂන් එක. එතකොට මේකට වෙබ් සර්වර් එකක් කියලා තමයි කියන්නේ. එතකොට මේ Apache කියන වෙබ් සර්වර් එක අපිට අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරලා අපේ කම්පියුටර් එක සර්වර් එකක් බවට පත් කරන්න පුළුවන්. අපිට එහෙම කරන්න පුළුවන්. එතකොට ඒ වගේම අපිට මේ සර්වර් මැෂින් එකට යම්කිසි සර්වර් සොෆ්ට්වෙයාර් එකක් භාවිතා කරන්න ඕනේ. එහෙම කරපුවාම තමයි ඒක සර්වර් එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. එතකොට මේ සර්වර් සොෆ්ට්වෙයාර් එකක් භාවිතා කරපු කම්පියුටර් එකක් තමයි සර්වර් එකක් කියලා කියන්නේ. එතකොට ඒකෙදි performance එක් ආකාරයෙන් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මේක 24 hours ගොඩක් වෙලාවට සර්වර්ස් ඔන්ලයින් තියෙනවා. එහෙම නැත්නම් සර්වර් එක ඕෆ් වුණොත් එහෙම ඒ කියන්නේ වෙබ්සයිට් එක ඩවුන් වෙනවා කියලා. එහෙම නැත්නම් ඒ වෙබ් ඇප්ලිකේෂන් එක ඩවුන් වෙනවා කියලා. හරි. එතකොට අපි මේ ඉස්සෙල්ලා කතා කරන්නේ HTTP request කියලා එකක් ගන්න. එතකොට මේ HTTP request කරන methods තියෙනවා. එතකොට මේ HTTP request කරන method වලින් අපි සාමාන්‍යයෙන් වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරලා ඒ වෙබ් බ්‍රවුසර් එකේ URL එක ටයිප් කරලා කියන්නේ අපි හිතමු www.google.com කියන URL එක ටයිප් කරලා අපි මේ වෙබ්සයිට් එකට යන්න enter කියන key එක press කරපුවාම ඒ press කරන අවස්ථාවේදී යන්නේ get කියන method එකේ request එක. එතකොට ඒ වගේම තව methods තියෙනවා post head කියලා methods තියෙනවා. මේවා මේ HTTP 1.0 වලදී තමයි introduce කරලා තියෙන්නේ. ඊට පස්සේ HTTP 1.1 වලදී option put delete trace කියන method ටික introduce කරලා තියෙනවා. ඊට පස්සේ තව other methods තියෙනවා connect profile move lock සහ තව ගොඩක් තියෙනවා methods. එතකොට මේ big 7 HTTP methods කියලා කියන්නේ මේ get post head option put delete trace කියන method එක. එතකොට මේ සාමාන්‍යයෙන් සරල විදිහට කිව්වොත් මේ get method එක තමයි සරල විදිහට තේරුම් ගන්න පුළුවන් විදිහට method එකක් විදිහට තියෙන්නේ. එතකොට මේ web browser එකක් කරහා ඕනම client කෙනෙක්ට ලේසියෙන්ම කරන්න පුළුවන් test method එකක් තමයි get method එක කියලා කියන්නේ. හරි. එතකොට web server එකක් කියන්නේ මොකක්ද කියලා අපි කතා කරමු. web server එකක් කියලා කියන්නේ web server එකකට පුළුවන් static ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැති page සහ contents මේ client කියන කෙනාට response කරන්න. ඒ කියන්නේ දැන් මේ laptop එකේ web browser එකකින් අපි request එකක් කරපුවාම ඒක internet එක හරහා ඒ අදාළ web server එකට යනවා. ඊට පස්සේ ගිහිල්ලා ඒකේ තියෙන HTML content එකක්. ඒ කියන්නේ static content එකක් එයාට පුළුවන් response එකක් විදිහට මේ browser එකට එවන්න. එතකොට මේ browser එකේ අපි request කරපු දෙයට අදාළ දේ අපිට web browser එකෙන් පෙන්නනවා. ඒතකොට web server එකට මේ dynamic content කියන ඒවා send කරන්න බෑ. කියන්නේ වෙනස් වෙන content send කරන්න බෑ. ඒ වගේම server එකේ data store කරගන්න බෑ මේ web server කියන කෙනා. හරි. එතකොට මේ website සහ web application කියලා දෙකක් තියෙනවා. website එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් යම්කිසි විස්තර ටිකක් පෙන්වන්න හදපු එකකට. ඒ කියන්නේ වෙබ්සයිට් එකකදී ඒ තියෙන දේවල් වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ actions අපිට කරන්න පුළුවන් ප්‍රමාණය ගොඩක් අඩු වෙබ්සයිට් එකකදී. ඒ කියන්නේ user කෙනෙකුට register වෙන්න බෑ. payment එකක් කළා මොනවා හරි buy කරන්න බෑ. ඒ වගේ සාමාන්‍ය විදිහට නිකන් user කෙනෙක්ට ගිහිල්ලා යම්කිසි තොරතුරු වගේක් ඒ කියන්නේ විස්තර ටිකක් informations ටිකක් බලා ගන්න වගේ තියෙන ඒවා තමයි websites කියලා කියන්නේ.
ඒතර මොනවද මේ web applications කියලා කියන්නේ? web applications කියලා කියන්නේ ඔයාලා යම්කිසි URL එකකට ගියපුවම අපි උදාහරණයක් විදිහට ගමු Facebook කියන එක. facebook.com කියන URL එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් account එකක් හදන්න. එහෙම නැත්නම් මේ හදලා තියෙන account එකට log වෙන්න. ඒ වගේම post share කරන්න, message කරන්න. ඒ වගේ දේවල් actions කරන්න පුළුවන්. එතකොට ඒවට තමයි web application කියලා කියන්නේ. ඒකට උදාහරණ විදිහට ගත්තොත් YouTube කියන්නේ web application එකක්. eBay කියන්නේ e-commerce application එකක්. එතකොට මේ ඔක්කොම web applications කියන category එකට තමයි වැටෙන්නේ. ඉතින් මම හිතනවා websites සහ web applications අතර වෙනස පැහැදිලි වෙති කියලා. හරි. එතකොට මේ web container එකක් කියලා කියන්නේ මොකක්ද? එතකොට මේ web server එක ගැන අපි ඉස්සෙල්ලා කතා කරන්නේ. web server එක ඇතුලේ තියෙන එක තමයි මේ web container එක කියලා කියන්නේ. ඒ කියන්නේ මේ web server එකට handle කරන්න පුළුවන් static content විතරනේ. හැබැයි web container එකට පුළුවන් dynamic content handle කරන්න. ඒ කියන්නේ web container එකට පුළුවන් web application එකක් handle කරන්න. එතකොට මේ web server එකෙන් තමයි මේ request එක web container එකට ලබා දෙන්නේ. container එකෙන් මේ request එක process කරලා response එකක් generate කරනවා. ඒ generate කරන response එක web server එකට ලබා දුන්නාම web server එකෙන් ඒ response එක client ලබා දෙනවා. හරි. එතකොට මෙතනදී අපි web servers and application servers වලට examples කිහිපයක් තමයි මම මෙතන පෙන්නලා තියෙන්නේ. එතකොට මේ Fire කියන application server එකක් මේක, Glassfish කියන application server එකක්, Tomcat application server එකක්. එතකොට මේ Apache, එතකොට engines කියන්නේ මේවා application servers නෙමෙයි, මේවා web servers. ඒ කියන්නේ ඒගොල්ලන්ට content dynamic කරන්න බෑ, static content එකක් විතරයි handle කරන්න පුළුවන්. content dynamic කරන්න පුළුවන් servers වලට තමයි application servers කියලා කියන්නේ. ඒතර මේ Apache කියන server එකට යම්කිසි features වගේක් එකතු කරලා මේ exam කියලා software එකක් තියෙනවා. ඒ server එක exam කියන භාවිතා කරලා අපිට ඒ content dynamic කරන එක කරන්න පුළුවන්. يعني PHP web application වලට එහෙම exam කියන එක තමයි භාවිතා කරන්නේ. හරි. එතකොට අපි බලමු මේ කොහොමද මේ web container එකෙන් මේ request එකක් handle කරන්නේ කියලා. හරි. දැන් කවුරු හරි client කෙනෙක් ඉන්නවා. ඒ client යම්කිසි web browser එකක් භාවිතා කරලා request එකක් කරනවා. ඒ කියන්නේ මොකක් හරි website එකකට යනවා. එතකොට ඒ යද්දි මේ web server කියන කෙනාට තමයි ඒ request එක යන්නේ. ඒක HTTP request එකක් විදිහට තමයි යන්නේ. ඒ HTTP request එක web server එකෙන් web container එකට බාර දෙනවා. web container එකට බාර දුන්නාට පස්සේ web container එකෙන් request object එකක් සහ response object එකක් හදනවා. ඒ වගේම ඒ request object එකට අදාළව thread object එකකුත් හදනවා. එතකොට මේ thread එකෙන් තමයි මේ request එකට අදාළ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේ thread object එකෙන් ඒ අදාළ යම්කිසි servlet එකක් තියෙනවා නම් ඒ servlet එක execute වෙනවා. ඒ execute වෙන අවස්ථාවේදී මේ service කියන method එක call වෙලා දැන් අපි සාමාන්‍ය URL එකක් type කරලා request එකක් වහම ඉන්නේ get request එක ගන්න. එතකොට ඒ servlet එකට අදාළ do get කියන method එක තමයි call වෙන්නේ. ඊට පස්සේ ඒ method එක call වෙලා ඒකෙන් generate කරන response එක static content එකක් තියෙන්නේ. ඒ static content එක web container එක හරහා web server එකට ලබා දෙනවා. ඒ content එක web server එකෙන් ඒ response එක client ලබා දෙනවා. එතකොට මෙතනදී web container එකෙන් මේ request object එක, response object එක සහ thread object එක හැදුවට පස්සේ මෙතන servlet එකක තියෙන යම්කිසි දෙයක් execute වෙලා ඒ තියෙන response එක වෙනස් වෙන්න පුළුවන්. ඒකට තමයි කියන්නේ content dynamic වෙනවා කියන්නේ. එතකොට මේ වෙනස් වුණ response එක තමයි මෙතනින් web container එකෙන් web server එකට ලබා දීලා web server එකකින් client ඒ content එක ලබා දෙනවා. හරි. මම හිතනවා මේ web container එකක් කොහොමද request එකක් handle කරන්නේ කියලා යම්කිසි අදහසක් ඔයාලට එන්නේ නැති කියලා. හරි. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බොහොම ස්තුතියි සියලු දෙනාට.